So we got tagged in, and then since then price distribute to our 5R. ජූනි 23 සවුන්දා ස්මෑෂ් කරපු $5000 යුරෝ USD trade එක අපි බ්‍රේක් ඩවුන් කරලා බලමු. මන්ඩේ පටන් ගද්දී අපි ලොකු වොලියුම් ගැප් එකකින් පටන් ගත්තේ. ඒකත් එක්කම අපිට M15 change of character එකක් දීලා තිබ්බේ. ඒ කියන්නේ අපි එදා දවසේ බලන්න ලෑස්ති වුණේ ෂෝට් ප්‍රයිසස් විතරයි. ඒකත් එක්කම තමා වොලියුම් ගැප් එකේ අන්මිටිගේටඩ් ඒරියා එකක් තියෙනවා. මේගොල්ලන්ට ග්‍රේ කලර් එකෙන් පෙන්නේ අන්මිටිගේටඩ් වොලියුම් ගැප් එක. ඒ වගේම තමයි මම මෙතන සෙෂන් ඉන්ඩිකේටර් එක දැම්මොත් ඔයගොල්ලන්ට මේ බ්ලූ කලර් එකෙන් පේන්නේ ඒසියා සෙෂන් රේන්ජ් එක. ඒකත් එක්කම ඒසියා සෙෂන් රේන්ජ් එක උඩ අපිට තියෙනවා relatively equal highs. ඒ කියන්නේ ලොකු liquidity pool එකක් overlap වෙලා තියෙන වොලියුම් ගැප් එකත් එක්ක. ඒකත් එක්ක මේ change of character එක දීපු peak supply zone එක තමයි ඔයගොල්ලන්ට මේ රෙඩ් කලර් එකෙන් පේන්නේ. ට්‍රේඩ් අයිඩියා එක ගොඩක් සිම්පල්. මට ඕන වුණේ ලන්ඩන් ඇවිත් මෙන්න මේ ලික්විඩිටි ක්ලස්ටර් එකත් එක්ක තියෙන වොලියුම් ගැප් එකත් මිටිගේට් කරලා පීකස් ඕඩර් බ්ලොක් එකට ටැප් වෙලා මාකට් ස්ට්‍රක්චර් ෂිෆ්ට් එකක් දුන්නොත් ෂෝට් ප්‍රයිසස් බලන්න. අපි බලමු ලන්ඩන් මොකද කරේ කියලා. ෆ්‍රැන්ක්ෆර්ට් සෙෂන් එකේදීම වොලියුම් ගැප් එකයි මේ ලික්විඩිටි සෝන් එක ලික්විඩේට් කරලා පීකස් සප්ලයි සෝන් එකට ටැප් වුණා. ලන්ඩන් ඕපන් වුණ ගමන් මොකද කරේ? සෙලර්ස්ලා ස්ටෙප් ඉන් වෙලා ප්‍රයිස් එක පහළට පුෂ් ඩවුන් කරා. අපි ලෝවර් ටයිම් ෆ්‍රේම් එකෙන් බලනවා කන්ෆර්මේෂන් එකක් මේක ඇත්තටම ප්‍රයිස් එක පහළට යන්න රෙඩිද කියලා. දැන් එතකොට ඔයගොල්ලන්ට මේ පේන්නේ මෙතන මාකට් ස්ට්‍රක්චර් ෂිෆ්ට් එක. We are ready to go for lower prices. මං ට්‍රේඩ් එක දැම්මේ මෙතන $1000ක් covering 10.5 pip stop loss, targeting 52 pips which is 5000, dollar පන්දාහක්, risk to reward එක පහක්. අපි ට්‍රේඩ් එක ප්ලේ අවුට් කරලා බලමු කොහොමද ප්ලේ අවුට් වුණේ කියලා. We got tagged in, and then since then price distribute to our 5R. I was able to capitalize 5K. Easy trade. ඔයගොල්ලන්ට මේ වගේ ට්‍රේඩ්ස් ඕනේ නම් මේ වගේ බ්‍රේක්ඩවුන්ස් බලා ගන්න කැමති නම් මගේ channel එකට like කරලා කමෙන්ට් කරන්න ට්‍රේඩ් කියලා. Till then, ciao guys.